Welcome back to my YouTube channel. මට හිතුණා අපි රිවර්ස්ටන් ගිය ගමන ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනේ කියලා. මොකද ඒ සුන්දර අත්දැකීම ජීවිතේ එකපාරක් හරි විඳින්නම ඕනේ අත්දැකීමක්. අපි වෑන් එකේ යනකොට මං වීඩියෝ කරගත්තා. ඇත්තට මේ වීඩියෝ වලින් පේනවට වඩා ගොඩක් ලස්සනයි. ඔය තියෙන්නේ අපි රිවර්ස්ටන් වලට යන්න කන්ද නගින ටික. ඔයාලා බලන්නකෝ. අපි රිවර්ස්ටන් වලට ආවා දැන්. ඇවිදගෙන වටපිටාවේ ලස්සන බල බල යන ගමන් ඉන්නේ. කියා ගන්න බැරි තරම් පරිසර වෙනස් වීම් තිබුණා එතන. එක තැනකට හොඳටම වහිනවා, තව තැනක හොඳට ඉර පායලා තියෙනවා. තව ඉස්සරහට යනකොට හොඳට තදින් වහින්න පටන් ගත්තා. ඊට පස්සේ තවත් ඉස්සරහට යද්දි යද්දි මීදුමෙන් වැහිලා අපිව ගහගෙන යන්න තරම් හුළං. ඒක හරිම ලස්සන තැනක්. මේ අපේ ට්‍රිප්, ෆැමිලි ට්‍රිප් එකේ ගිය කට්ටියගේ මතකයන් ටික.